ආ බබා. ඔන්න මං අද වර්ල්ඩ් මෙන්ස් ඩේ එකට ආසම් පීසා හැදුවා. අඩේ thanks බබා. උදේ වරුවේ ඉතින් මොකද කරේ? අපි ගියානේ හික්කඩුවේ මූදේ නාන්න. ආ කවුද ආවේ? මමයි බණ්ඩාරයි සුමිතුයි. අපි බණ්ඩාරට මරු ආතල් එකක් දුන්නා. අනේ කතාව කියන ගමන් පුළුවන් නම් මේ විම් ටිකක් දාලා සෝස් පෑන් එකයි ප්ලේට්ස් ටිකයි හෝදලා දෙන්නකෝ. නනා ඉන්නකොට බණ්ඩාර ටිකක් මුහුදේ ඈතට ගියා. මමයි සුමියයි ඌට හොරෙන් ලං වෙලා උස්සන් ගොඩට ගියා. හික්කඩුවේ ඉඳන් ඔය දෙන්න ලං වෙලා උස්සන්ගොඩ ගියා. එතකොට බණ්ඩාර? බණ්ඩාර තමයි උස්සන් ගොඩට ගියේ. ඔයයි සුමිතුයි නෙවෙයිද උස්සන්ගොඩට ගියේ? අපි දෙන්න තමයි සුද්දෝ ගොඩක් මැද්දේ අර බෙරිහන් උස්සන් ගොඩට ගියේ. හරි ෂෝ බණ්ඩාර මූදේ දාලා ඔය දෙන්න වෙනම ට්‍රිප් එකක් ගිහිල්ලා. මොකක්? ඉතින් බණ්ඩාරම තමයි උස්සන් ගොඩට ගියේ. තුන් දෙනාම ගියාද? එතකොට කොහොමද ගියේ? මෙහෙම වඩාගෙන ගියේ. වඩාගෙන උස්සන්ගොඩට ගියා? ඔව් වඩාගෙන දිව්වා. පයින්ද උස්සන්ගොඩ ගියේ? කාර් එකේ නෙවෙයිද? කාර් එකේ? මූදේ ඉඳන් ගොඩට? මොනවද අර අහන්නේ මගේ ඔළුවක් කකියනවා අහන්නේ ඒවා. හරි හරි. හෙට මොනවද බබා ඔයාගේ ප්ලෑන්ස්? හෙට බණ්ඩාර වෙලට යන්න බැලුවේ. බණ්ඩාර වෙලට යනවා? බැලුවේ නම් එහෙම තමයි. එතකොට ඒ මනුස්සයා කොළඹ කරන ජොබ් එක? මොන මනුස්සයා? බණ්ඩාර. ඈ? Fuckable.